හෙලෝ ගයිස් ඔන්න එනම් ඉස්සෙල්ලා පොඩ්ඩවට YouTube channel සාදරයෙන් පිළිගන්නවා සබ්ලා දා දෙනුට පස්සේ ගහන වීඩියෝ එක මේක සෙට් ඉච්චම නෝස තෑන්ක් යූ සබ්ලා දා දා වෙනුවෙන් ඔන්න එන අලුත් ඉන්කුබේටර් එකක් ඇවිල්ලා තිනවා ඊයරෑ මං ඉඳන්නේ M41 හතරක් අලුත් M41 ඉන්කුබේටර් එක මේ පාර ගලින අපි කණ්ඩායිලා තියෙන ස්ටෝන් ගාන වැඩි කරලා බලුවෙට තමයි ගලිනෙන් කරන්නේ කොහොමත් හැමදාම අපිට අහිංසක අපිට අපි නම් බලමු කොහොම වෙයිද කියලා ස්ටෝන් 8යි 7යි බර ගානක් වන ස්ටෝන් ස්පින් කරලා බලමු කොහොම වෙයිද කියලා ස්පින් කරන කරගෙන කරගෙන යන එහෙනම් ඉක්මනට මම මතක් කරන්නේ සබ්ලා 20000 දී ලොකු කස්ටම් එකක් කරි ලොකු ගිව් එකක් හරි දෙන්න බලාපොරොත්තු වෙනවා ඉන්න සබ්ලා 20000 ගා ගන්න ඉක්මනට ඕගලන් සපෝට් එක ඕනේ අපිට බලමු ඔන්න ස්ටෝන් එකක් ආවා කරකවන කරකවන යන බ්ලූ ප්‍රින්ට් එනවා නම්බඩක් මේ වීඩියෝ එක ස්පීඩ් කරලා දින්නේ අවුල්ද දන්නේ කොහොමද දන්නේ යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න අවුල් නවුල් කියලා හොඳයි නම් හොඳයි කියලා ඇස්ස උත්තර මේ කස්ටප් කෙනා මේ වගේ ගරි නමක කරන වැඩ ඉඳා බලමු කරකවන කරකවන යන ඔයදි ජිම් 18 10 තිබ්බා 18 10න් බර ගාණක්කින් මම හිතන්නේ ඔක්කොටම මට මේකට ගියා කියන්නත් දුකයි දැන් 20000ක් ගියා ගන් හතරම ගන්න ගයි කරගෙන අපිට මෙහෙම කරන්නේ බලන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකට ස්ටෝන් ඉස්සර තිබ්බේ 7යි දැන් 8ක් ගලා තව එන්න එන්න තව අවුරුදු දෙකකින් තුනක ස්ටෝන් 10ක් 15ක් වරියෙද්ද නැමෙ යන විදිහට බ්ලූපින්ට් එනවා බ්ලූපින්ට් තුනක් තියෙනවා ස්ටෝන් 11ක් තියෙනවා ඔක්කොම වනි ස්ටෝන් 26යි බ්ලූපින්ට් 9ක් ඕනේ ඔන්න තව බ්ලූපින්ට් එකක් ආවා ස්ටෝන් එකකුත් ආවා බලන්න බලන්න යන් ආමතක් ගන්න ඕනේ මේ ස්ක්‍රීන් ඉඩක දැම්මට පස්සේ තමයි වොයිස් දෙක දැම්මේ කලින් ස්පීඩ් එක දාලා වොයිස් මේ මයික් එක ඕෆ් කරලා දාලා තින් කරන්න දැන් නැහැ ඉතින් ආය ස්පින් කරන්න බෑනේ බැක් කරලා ඔන්න වීඩියෝ හදන ඇප් එකේම තමයි වොයිස් එක දාන්නේ බලන්න ස්ටෝන් එනවා ස්ටෝන් 16යි ගෲපින් 6ක් තියෙනවා බලන්න බලගෙන යන් ජෙම් දැන්ඩ වේදන්වා ජෙම් 12000ක් කරලා තියෙනවා මම ගෲපින් එක ස්ටෝන් එක ආයෙත් ආවා දෙයෝ බ්ලූ ප්‍රින්ට් එකයි ස්ටෝන් එකයි ඉක්වල්ට අයියෝ ස්ටෝන් එනවා M41 එක ඩැමේජ් එකයි රේට් ඔෆ් ෆයර් දෙකයි සුපිරි තමයි ඉතින් වදිනවා මම දැක්ක ගේම් ප්ලේ එක දාලා තිබ්බා පෙරක් කට්ටිය සුපිරි M41 එක නම් ඉතින් සුපිරි උනාට ඉතින් ගාන තමයි සැරවුනේ මේ පාර බලමු කොච්චර කෝස්ට් එකක් ඇයිද කියලා ඉල්ලත් තමා තියන්නේ කරගෙන කරගෙන යාලා ඔන්නුවේ ඉන්න වෙලා වගේ කියලා ස්ටෝන් එනවා ස්ටෝන් 20ක් තියෙනවා බ්ලූ ප්‍රින්ට් 8ක් තියෙනවා තව බ්ලූ ප්‍රින්ට් එකයි ඕනේ කොම්ප්‍රයිස් ටික ගන්න කරකවන කරකවන යන් තව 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 එන්න එන්න මන්ට එන්න ජෙම් ටික නාස්තික නොකර නම් මතක් කරනවා මගේ TikTok account එක තියෙන එක follow කරන්න කියලා. පොඩ දවසින් වීඩියෝ එකක් දැම්මෙත් නෑ. දාන්න ඕනේ වීඩියෝ ටිකක්. ඉස්සරහට දානවා. තව කට්ටිය මේ ප්‍රතිචාර ප්‍රතිචාර නෙවෙයි දෝෂාරෝපණය ඉන්නේ. videos YouTube channel එකේ දාන්න නෑ කියලා. දාන්න ඕනේ මේ වැඩත් එක්ක ටිකක් busy වුණාම අමාරු වෙනවා. වීඩියෝ දාන්න ඉතින් පුළුවන් වෙනකොට වීඩියෝ දානවා. සුපිරි account එකක් තියෙනවා. ලංකාවට තියෙන all criminal account එක. يعني කොළ නැතුව ඉන්කුබේටර් එකේ ආව ඕල් ක්‍රිමිනල් account එක ඒක ළඟදීම review එක දාන්න. ඒ කියන්නේ හෙට හෝ අනිද්දා අනිවාර්යෙන් දානවා. පට්ටම account එක දැන් ගත්තේ ඕගොල්ලෝ දන්න චෙක්මේට් කියලා ඒගොල්ලන් ගිල්ලේ ක්‍රිමිනල් සිතා ඉන්නේ. ඒකේ ගත්තා සනායි නීරෝ account එක. මම ඉස්සරහට ඒ පට්ට review එකක් දාන්න account එකේ. ඔක්කොම ක්‍රිමිනල් ඉන්නවා. පට්ටි ආසති බලන්න ක්‍රිමිනල් හතරම. ඔන්න එනම් ජෙම් ටික ගිරුණා ගායිස් ආයෙත් අපිට වප්පාරක් දාමු ජෙම් 2000ක් වගේ අනේ වරෙන් දෙයියෝ මේ ජෙම් 2000න්වත් තව එන්න තියෙන්නේ ස්ටෝන් විතරයි මං හිතන්නේ දැක්ක විදියට බලමු ජෙම් 2000ක් ගත්තා මොකද වෙයිද බලමු ජෙම් 2000න් ආවෙ නැත්නම් ඉතින් දිවින සා ගන්න තාවෙන්නේ යන විදියට ගරිගෙන කරන වැඩ හින්දා තව ඕනේ ස්ටෝන් දෙකයි ගායිස් ස්ටෝන් දෙකක් ඕනේ බලමු මොකද වෙන්නේ කියලා සද්ද වැඩියදි කෑ ගහන දින් මේ වෙද්දි කරද්ද දෙන්නේ නැහැ. ආ බ්ලූ ප්‍රින්ට් එකක් නම් ආවා.
ස්ටෝන් එකයි ඕනෙ දා වරින් වරින් තවජෙම්මයි තිස් දෙකයි තියන්නේ ස්ටෝන් එකක් වරින් ඔන්න ස්ටෝන් එක ආව එහෙනම් සෙට්ම තමා ගායිස් ඔන්න එනම් අපි ප්‍රයිස් ටික ගමුනේ අඩුම එකේ ඉඳන් කොළපාට එකේ ඉඳන් බලමු කෙප් කරලා ගන්න හතර නම් පට්ටම ලස්සනයි ඔන්න කොළපාටෙක් ගන්න යන්නේ ස්ටෝන් පායි බ්ලූ පින් දෙයක් ඕන පළවෙනි ඔලගැන් ලෝ ප්‍රයිස් එක ගම ඔන්න කොළපාට එක ගත්තා ගායිස් කොළපාට අම්මා ගැම්මත් තම ගන්න එක නම් පට්ටම ලස්සනයි පට්ටම ඩිසයින් පාරද්දා දැන් කරගෙන එක මේ පාර ගන්න එකට ඔන්න නිල් පාට එක ගන්න යන්නේ තර්ඩ් එක එකක් සුපිරි අම්මෝ පට්ට ගන්න එකනේ අන්දේ උත්තකේ තියෙනවා අපි වන් දෙකක් දාලා අපිවත් ගොන්නු කරලා තම ගරින එක අපින් ගසා ගන්නෙ ඔන්න දම් පාටෙක් ගත්තා පට්ටම තමයි එකක් සුපිරි ඔන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ගන්න යන්නේ කොල්ලනේ කෙල්ලනේ අම්බෝ ගෑන් ප්‍රයිස් එක පට්ටම ලස්සනක් තියන්නේ එකනම් සුපිරි තමා ගන්න එක නම් ගැම්මම්ම තමා බලමු ගන්න එක ගත්තා තව ජෙම් 407ක් තිබුණේ ඔක්කොම තිබ්බ ජෙම් 20400 ගන්න මම මතක විදියට ජෙම් හරියට 20000ක් වගේ වේදන් වුණා බලමු අපි ගෑන් කලෙක්ෂන් එකට ගිහින් අම්බෝ ගෑන් ටික පට්ටනේ හැම වන් 20ක් තියෙනවා දැන් අතුටේ වලට දුකුත් තියෙනවා මෙච්චර ජෙම් වේදන් කරන්න දෙන්නේ ගරින අපිට ඔන්න ග්‍රෑන් ප්‍රයිස් එක ඩැමේජ් එකයි ඩෙට් ඔෆ් ෆයි දෙකයි දෙවෙනි එක ඩැමේජ් එකයි රේන්ජ් එක එකයි ටොනිල් පාට එක ඇකරන්ස් එකයි හැම ප්‍රොටෙක්ෂන් දෙකයි රේන්ජ් එක දෙකයි තුන්වෙනි එක හැම ප්‍රොටෙක්ෂන් එකයි පට්ටම තමයි ඉතින් ගන්න තියෙන ගන්න හතරම සුපිරි ඔයගොල්ලන් කැමති ප්‍රයිස් එකක් ගන්න පුළුවන් උඩම එක තමයි ඉතින් හැමෝම දන්නවා ඒකම ග්‍රෑන් ප්‍රයිස් හොඳම ගන්න එක අපි එකක් කරලා බලමු ඉඳුම් පඩම් මාරු කරමුනි සෙට් නෑ වගේ ෙඩා දාම රෙඩ්ක්‍රමියල් සෙට්ටේ දැන් ගවුලන්නේ දෙමල දීනය ගන එහන් ගයිසන්න මතක් කරන්න ඕනේ හයත් ගෙම් විසි දහ කියා පයිස් හතරම ගන්න ඉංකුවේටරගේ කරන්න දෙන්නේ ගත්තා ඉදිකෝ වරි ගේමක් දාගෙන අය මතක් කරන්න චෑනල එක සබස්ක්‍රයිබ් කල්ලා ශයා කල්ලා සපෝට් එකත් දෙන්න අපිට ඉක්මන්ට සබ්ලා විසිදාගාගන්න ලොක්කු වැඩ ටිකක් තියෙන ඉස්සරහට චෑනලකින් කරන්න මණ්ඩ පිසි කරන ඔගොල්ලත් එක්ක ගේම් ප්ලේ කරන්න ටුර්නමන්ට් ගහන්න ලයිව් ස්ට්‍රීම් කරන්න ඉක්මන්ට මෙන්නම් මාසයක් සුදුකමරි ගේම් ගහගන්න කනෙක්ෂන් අවුලක් තියෙන එක හදාගන්න ඕනේ හදාගත්තට පස්සේ ඉක්මන්ට ලයිව් ස්ට්‍රීම් දිගටම දවසට පැය 4-5ක් ස්ට්‍රීම් කරනවා ගන සෙට් වෙන්න පුළුවන් අපිත් එක්ක ප්ලේ කරන්න කස්ටම් ගහන්න හැමදේටම යාළුවෙක් කෝල් ගන්න උඩ කවුන්ට් එකක් ගන්න දුවේ ගොඩක් කියලා වෙනවා වීඩියෝකින්ද කට් කරේ එනම් ගායිස් ඔන්න මතක් කරනවා සබ්ලා 20000 ගණන් ඉක්මනට සපෝට් එකක් දෙන්න සබ්ලා 10000 ඉක්මනට වැදුනා පට්ටම හතුරුයි ඒකට පොඩි දවස් ගණනකින් දවස් මේ සති 3ක් වගේ ගියනේ මම හිතන්නේ සබ්ලා 10000 ගන්න ෂෙයා කරපු තැන්ක යූ හැමෝටම තැන්ක් යූ කියනවා ඔන්න එනම් ගායිස් ආයෙත් වීඩියෝකින් සෙට් එමු ඉක්මනට තැන්ක් යූ සෙට් ඉච්ච හැමෝටම